ඒත් එක අවුලක් නෑ. ඒක චින්නම්ම අපි වෙනුවෙන් ජොනි අම්මා ඉන්නවා. ඉතින් චතුවාට අපි එකෙන්ම රෙස්පෙක්ට් කරා. හිත අප්සෙට් ගියාම ඉතින් බත් ඇටේ දෙකට කඩලා කන්න හිතෙන්නේ නෑ. පණ ප්‍රේක්ෂකයෝ අපි ඉල්ලයි. අපි ෂෝ එක හරි බලන්න එනවා. අපි ඒකත් විඳ දරාගෙන එන අපේ මේ ප්‍රේක්ෂකයන්ගේ පාරේ ෆෑන්ලගේ පාරේ වෙනවා. අපි සීනි බනිස් කෑවේ නෑ. අපි කෑවේ මාළු පාන් එහෙම මෙතන ගාගෙන නමය ගාන් කෑවේ. මං පරත්ත. හරි, අපි ඒ ෂෝ ටික අමතක කරමු. ඒ ආටිස්ට්ලා ටිකත් සමාජය එනවානේ. පට්ට පීස් සමාජ කියන්නේ ඉතින් ඉසීනේ සමාජේ. එකෙන්ම පණ අපි ඒක රාශි කරා විසඳුම කරා ඉසි. එතකොට ඉරාජ් මේකට මැදිහත් වෙලා ජනියා ඇත්තටම ජනියාගේ ඉවෙන්ට් මේ කම්පැනි එකකින් ඒ වැඩේ කරනවා. ඒක හොඳ දෙයක්. ඇත්තටම රටට ලෝකෙට මේ රැප් ගෙනියන්න පුළුවන් දෙයක්. මාර්තු 21 2016න් පස්සේ මේ වදින්නේ. වදින්නේ. මේ ඉසිට අපි ගරු කරනවා. මැකා එකෙන්ම අංක 1. ඉතින් J9 YK ඉතින් ඔය ගොඩක් කට්ටිය වෙනවා. මං හිතන්නේ කයිසත් ප්ලේ කරා නම් වඩා හොඳයි. මේ සින්දු ටිකක් ගාලා සැපක් ගන්නවා. බෑන්ඩ් එක මිඩ් ලේන්. අපි ඇවිල්ලා 6 ලේන් එකේ ඇවිල්ලා ලේන් එක වහන්නේ නෑ. Fame like a flame still the same. You know the name. Phila Lema Phila street rap king.